Hai, Bowan ada ni dua putih. Kamu ada alat ke? Hai, Bowan. Hari. Hai, Bowan. Hari putih. Ok, recording ni ke baru ada. Di seti teacher sampan dan baru na. Tika kami antara jala pasam. Di hinda. Di seti recording ni ke baru ada ya lah. Nanti kian aku baru ada kia lah. Samhalakai balala nanti ya. Hai, mati kianu ko hilam balana, yesa tiye, mokadda ti kare. Recording neke mono ada tibbe. Petum, balu ada recording neka. Ano ada tibbe. Mono ada tibbe. Api mono pilna makanat deng karan me dasala. Kianu ko balana. Dikada pille. Ini macam, walau baru ni ada putih. I shabdei ye nek. Ispille kita mai teacher kita tikar. Ikan baru ni ada kauru. Hari, api hati ni dah yang balan. Nanti kita play dekat dah. Nama, kita balan. Kita ni nak teror ni kita bal. Hari kian, nanti macam kita ni dah lian tian ni kita. Setum kian, anta kau di tiye gisati. Make tamai teacher, recording ni kan dah la tipe. Makad de kie mana balan? Makad de metiye. Kispilai. Kispilai. Nah, hari. Tapi amar kian balan ni ketis pilah dana ada ketis pilah. Dana ada. Hari ni. Aku rasa tuding topiat dala. Kita kesatih kira dunia ni. Aku rasa tuding topiat dala lagi inne. Anna ketis pilah. Kian balan udah hari ni ketis pilah tak? Ketis pilah. Aku rasa mana ada dala tiennye. Mana ada aku rasa. Kian balan udah hari. Gigi. Hahaha. Maka ada gigi ni dah singgi tidak. Kikili. Kikili. Anak hari. Balan nak kute. Anak saya balan nak kikili kian aku kata. Ketis pila dah villa tiennye. Udah dalat tiennye. Mana aku roll tu ketis pila dalat tiennye. Oh kian anak saya. Kikili. Aku matai tunatam dalati nama. Aku ru tunatam dalati nama kikili. Hari taweka kian? Taweka kian. Nanti mata kena yang mana kian aku balas. Gigiri. Ha, gigiri. Aku ru tunatam dalan end. Taweka. Bibili. Bibili. Bibili, bibili, singgiti, anak hari mami kuda lah dah, kedi, pilih kian lah, tan. Hari dah, wajah, kira mana kuda kute, kikili, gigi, muka dengan syabdaya kira ni, tapi syabdaya muka dengan ni, i syabdaya. Dah me di kiri kiri wah mukte di kiri kiri wah muka dah hilati ni di anak dah muka dia dah hilati ni di kiri muka dah di mila di kiri anak hari dan sama api kian awak di kiri lagi hilat kian awak di kiri kiri lagi hilat kian awak. Dekat mereka ini ada tiga istilah kita kian. I ne B kira hama I syabde. Sama mereka kian bahan ni lagi. Engkau. Sama mereka.
Liya. Apa? Kira. Kira. Nah. Kira nama. Kira. Ha, si giriya. Ane wage wate ne. Keti spila da, diki spila da. Diki spila ne da putte. Diki spila. Kalana diki spila siyana visheshate mokadda. Keti spila ta wada. Mokadda siyana. Chuti kateyat siyana ne. Chuti kateyat siyana. Ika tamai me. Ipili dekha pita handuna ganna puluwan. Keti spila ta mukut na ne. Wala topiyak damma wage. Dirgha spila ta. Cuti katanya sih no, ne? Hari, yang api baru mau, kami sindu itu siapa balan katia? Eka recordingnya ke tiennau mau lihat nanti ne nah, recordingnya ke balan apa? Kiri ada sabalam kiri kiri sinar kiri sinar siru kata nakala ti. Kia kini nggak ada, papi nggak ada,
කියක් ඉන්නවද? මං අහන්නේ පාපිල්ලට පුතේ පාපිල්ලට දෙකයි දෙකයි පාපිල්ලට ඉන්නේ යාළුවෝ දෙන්නයි. හරිද? ඒ තමයි කෙටි පාපිල්ලයි දික් පාපිල්ලයි. මොකද්ද? මොකද්ද? කෙටි පාපිල්ලයි. ආ කෙටි පාපිල්ලයි දික් පාපිල්ලයි තමයි. කෙටි පාපිල්ලයි දික් පාපිල්ලයි. අන්න හරි. දැන් අර දාන්න අපි ලියමුකෝ මෙන්න මෙහෙම ලියාගෙන යමු. හා. දාන්න පද දිනේ කවද්ද? 7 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
karena o shabde tiyenne keti paapi illata neda danna neda api udaharana kiyemu ne ekena mama kotala danna istana maatrukawa liyanna paapilla paapilla kiyala liyanna ko liwada dine dala paapilla kiyala liyanna Liwa madam. Hari, papilla kila liyala. Onna oya wage kotas dekakata wen karaganna keti papilla, dik papilla kila liya. Keti papilla, dik papilla kila liya. Dehani, keti papilla kila liyanda kiyuwe. O shabde kila liyenawa, keti papilla kila pahalin liyana. Itu pasti apa sendirian, ha? U kira liyana, dik papilla kira liyana. Maka kutara danna, ha? Me, uyan neng kianne, keti papilla kohomada shabda venne kira. Uyan neng kianne, dik papilla kohomada shabda emuna shabda dahenne kira. Eka kicu ahama dunne. Mau vidyatama liyaganna ko. Hari dah? Iya Rai Madam. Hari putih hari. Anissa aktif ada dah? Madam. Kau balas nasi tiki. Oh, dami do. Oh, kian apa teh? Dami do, kian dah. Oh, yang ini apa teh? Kian dah. Oh, dami apa donde? Karena you agak liat donde. Oh, liat. Pati kalian liat. Madam. Apa teh? Tiga tu mi berai. Ah, hundai setum. Setum ni. Hundai beti hundai. Hundai setum. Hari api istirahat ya. Ini pasti dia nama matru kawa. Keti papil le. Keti papil le. Keti papil le. Nah, ini pasti keti papil lagi lalu ya lah. Nah, keti papil lah tadi pun dengen kini. Kalau kita lihat pahala itu namanya, oh ibu dia itu melihat anda.
අමලටි කියලා හරි රවුමක් ඇඳගන්න. පොටු හරි රවුම් හරි ඇඳගන්න. කෙටි පාපිල්ලට යාළුවෝ තුන්දෙනෙක් ඉන්නවා. කෙටි කොම් පාපිල්ල, කෙටි වක් පාපිල්ල, කෙටි ඇද පාපිල්ල. කියන්නකෝ බලන්න. ලිවද මඩමේ බලන්න මෙන්න බලන්න එන්න तो बालमो इतने की हाँ इतने ने ने चाव माँ दिन में बैरो फोटो है ना लाने तो का अन्य कम अन्य उन्हें पेटियो ओ से तुम කීජ දෙතුම් ඉවරයි. ඔබ බලමු සෙතුම්. ඇටි එන්නේ සෙතුම් අඳලා ලස්සනට නේ. හඳ. හඳ හඳ. හරි දැන් මට කියන්න ලියපු අය කැටි පාපිල්ලේ ලියන්න කලියන්න කොහොමද කියලා අපි ලියමු Even I do. Even I do put there. ලියනවාද හතක් නැහැ පාර කට්ටිය නෑ මඩම් ඉවර නැත්නම් ඉවර නැහැ ඉවරයි කියන්න ඕන හොඳේ හරි ඔන්න කෙටි පාපිල්ල ඔන්න පාපිල්ලට යාළුවෝ කී දෙනෙක් ඉන්නවා කිව්වද පාපිලි යාළුවට මම අහන්නේ තුන් දෙනෙකුට තුන් දෙනෙක් පාපිලි යාළුවට තුන් දෙනයිද දෙන්නයි දෙන්නයි කවුද දෙන්න කවුද කවුද දෙන්න පාපිල්ලට කැටි පාපිල්ලයි කැටි බක්කොන් පාපිල්ල කැටි පාපිල්ලයි දික් පාපිල්ලයි නේද පැටියෝ යන්න හරි ඔන්න ඒ ප්‍රධාන දෙන්නනේ ඊට පස්සේ කැටි පාපිල්ලට ඉන්නවා තුන් දෙනෙක්
මේ පාපිලි වලට පැටලෙනවා කියන හොඳට අහගෙන ඉන්න. කෙටි පාපිල්ල තියෙනවා ඔන තුන්දෙනෙක්. කවුද තුන්දෙනා? කෙටි කොම් පාපිල්ල. බලමු මොන වගේද කියලා. කෙටි වක් පාපිල්ල. කෙටි ඇද්ද පාපිල්ල. දැන් පුතාල දන්නා පාපිලි යාළුවා ටික. යාළුවා ටික. නැතිනවා බලන්නකෝ. කෙටි පාපිල්ලට කෙටි කොම් පාපිල්ල කියන්නේ මොකද්ද? ඔන්න පුටුව වගේ තියනවා නේද? යටින් පුටුවක් වගේ. පේනවද? අපි ඔන්න එතකොට මතක් වෙනවා පුටුව, මුහුද, උහුණ, සුදු, මුහුණ, සුමුදු. අන්න ඒ වගේ කෙටි කොම් පාපිල්ල කියන්නේ පහලට දාන පහලින් ඉරි කෑලි දෙකක් හඳින්න එක. අනේ හැමතක තියාගන්නකෝ. උඩින් ඉරි කෑල්ලයි ඊට පස්සේ ඒකට සම්බන්ධ වෙන්න තව ඉරි කෑල්ලක් ගහනවා. ඒකට තමයි කෙටි කොම් පාපිල්ල කියලා කියන්නේ. හරිද? මගේ පුතාලා දැන් මෙහෙම කරන්න. කෙටි පාපිල්ල කියලා ලියුවනේ. ඊට පස්සේ මාතෘකාව ලියන්න කෙටි කොම් පාපිල්ල. මොකද ලියන්නේ? කෙටි කොම් පාපිල්ල. එහෙම ලියලා පිල්ලම ඇඳලා පහලට මගේ පුතාලා උදාහරණ කියලා ලියන්න ඕනේ. සුදු, උහුණ, මුහුණ. ඉතනම ලියන මාතෘකාව කෙටි කොම් පාපිල්ල. හොඳයි. කෙටි කොම් පාපිල්ල. අපි මේ තුන වෙන වෙනම ලියාගමු පුතේ. එකට ලියන්න නැතුව වෙන වෙනම ලියාගමු. හොඳද? ඉතලා මාත්‍රිකාව ලියන්න කෙටි කොම් පාපිල්ල කියලා ලියලා පිල්ල මොන ඔය වගේ රවුමක් ඇතුලේ ඇඳලා පහලට උදාහරණ දෙක තුනක් ලියාගන්න. දෙකක් හරි තුනක් හරි ලියාගන්න උදාහරණ. මැඩම් ඔපතේ උඩ තිබ්බේ මේ කෙටි කොම් පාපිල්ලයි කෙටි කෙටි පාපිල්ලයි කෙටි අද පාපිල්ලේ තුනම ලියන්න ඕනද? අපිට දෙන්න වෙන්න ඕන අවුලක් නෙවෙයි කියලා කියන්න පුතේ. මං කියන්නේ ඉස්සෙල්ලාම ලියන්න කෙටි කොම් පාපිල්ල කියලා ලියන්න. ලියලා පිල්ල මැඳලා පහලට ලියන්න පුතේ. අපි මේ තුන වෙන වෙනම ලියාගමු. එකට ලියන්න නැතුව පිටුවකට එක ගාන වෙන්න අපි ලියාගමු. තමයි ටීචර් කියන්නේ. නැත්නම් වෙන එකක් දාන්න මගේ පුතා. පෙන්නන්න බලන්න ලියපු එක්කෙනෙක් මට කොහොමද ලිව්වේ කියලා.
බලන්න කොන්න බලන්න කොන්න බලන්න කොන්න බලන්න ක්ලික් කරන්න පහයි හතර පහයි හතර හතර දැන් බාර ගන්න කියන්න ඉවරද චීච සතුම් ඉවරයි ආ කො බලන්න සතුම් ලියපෙට පෙන්නන්න පුතේ මිනා නැදෙන් දමිදි ඉවරයි සතුම් කික පෙන්නහා හොඳ හරි සතුම් හරි හොඳයි පුතේ හොඳයි ආ දමිදු හරි පැටියෝ සුනම ලියන්න ලියපු නැති අය සුනම ලියන්න සිතකිකෝ සිතකි මේවත්ව ආ සිතකි ගිහිල්ල හත්ලා සිතකි හරි මට ලියමු අපි ඇය අද ඔ පැටියෝ මන්ද ආ කියන්න පුතේ සිංහල පේපරේ දුන්නේ මොකක්ද සිංහල වලට සීන් සීයි ආ වෙරි ගුඩ් සිංහල වලට සීන් සීයිද හොඳයි පුතේ අනිත් අයට කොහොමද සෙතුම් කීයද ලකුණු හොඳයි පැටියෝ අයි කීයද සීන් සීයි සෙතුනෝ සීයන් සීයයි ආ වෙරි ගුඩ් වෙරි ගුඩ් හරි දැන් ටීචර් කරපියෝ මේ බලන්න වෙන්නේ මේ ඔයාලා දැන් තුන් වසරට ගියාට පස්සේ තමයි නේ එතකොට බලමු ලකුණු සීයද කියලා අපේ බබාලට ඔන්න එතකොට සීය සීය තියෙන්න ඕනේ නැත්නම් අම්මිට කියලා දෙනවා ඩොක්ක හොඳයි एक मिनट लिया ना पुत्र कहती पापी इल्ल फोड़ा काम मैं आमार हुई मुकदर पापी इल्ल वार्ग दिए ना नहीं ना पुत्र आपी दम्मन देने के लिए निको होंडा है ऐसा मारा इसको लेगी हमें लोकु पांती वाले की हमें और पापी इल्ल आमत तक बैना मार හරි දැන් නිලි වලද අනිත් අය නිලි වලයිද ඒ ටීචර් නිලි වර නම් කියමු නැත්තම් වෙලා යනවා නේද අපිට අනිත් පාඩමට යන්න හරි ඊට පස්සේ කෙටි පාපිල්ල දැන් ඔන්න දන්නවා කෙටි පාපිල්ල ආපහු කියවන්න බලන්න තුන ලියාගත්ත තුන केटी पापी ले आलो की है दर सुपु
පුහුණු තුන සුමු පුතු තුන කුකුලා උඩ කුර කුල්ල හරි දැන් ඔයාලා තනි තනි පිටුවට ලියවනේ සමහරක් අය එකට ලියන්න ඇති දැන් මගේ පුතාට ලියන්න බලන්න ටික මම පුතාලා උදාහරණ ටිකක් ලියන්න බලන්න උදාහරණ දෙක දෙක ලියන්න හැම එකකටම දෙක දෙක ලියන්න බදපටියෝ උදාහරණ දෙක දෙක ලියන්න දැන් අපි කෙටි පාපිල්ලට මෙන්න මේවා තියනවා කියලා කිව්වා අඟ පුතාලා ඒ කෙටි පාපිල්ලේ දිලා තියෙන වචන දෙකක් ලියන්නකෝ එකට දෙකක් ලියන්න තේරුණාද උදාහරණ ලියලා කියන්න ඕනේ. කියෙන් බාන පැටියෝ පුතු නුවන තුඹස දකුණ පැහැය කැමැත්ත හොඳයි පැටි හොඳයි හොඳයි සිතුම් අනිත් අය කෝ බලමු අනිත් අය තාම ලියනවාද කියන්න බලන්න පුතේ හොඳයි පැටි හොඳයි රුපියල රුක්ෂාන් හොඳයි හරි හොඳයි දමිදු මයික් එක ඔෆ් කරමු නැත්නම් ටීජේ කතාවට ආපහු එනවා හරි අපි ඉස්සරහට යමුද? හා ටීචර්
හිතන්නේ හැමම ලියලා ඇති. හරි. දැන් ඔන්නේ ඊළඟ එක දික්පාපිල්ල. දැන් කෙටි පාපිල්ලනේ අපි කරේ. ඒකේ වපුතේ දික්පාපිල්ල නේද? දීර්ඝ පාපිල්ල. මොනවද දික්කොම් පාපිල්ල? ඒ මෙන්න මේ පාපිල්ලම දීර්ඝ වෙලා තියෙන්නේ නේද? පොඩි වපාපිල්ල. කෙටි ඇද පාපිල්ල. හරි ඉතලම ලියමුකෝ මෙන්න මෙහෙම. දික්පාපිල්ල කියලා ලියන්නකෝ. දැන් අර වගේම ලියන්න ඕනේ. මම එකක් දෙන්න. දික් කොම් පාපිල්ල, දික් වප් පාපිල්ල සහ දික් ඇද පාපිල්ල කියලා ලියන්න. දැන් දන්නවා පාපිලි ටික කොහමද තියෙන්නේ කියලා නේ. හ්ම්. ඊට මෙතන ඉවරයි. හරි සෙතුම් හරි අයියෝ පෙන්න නේද ඊට පස්සේ පුතේ පළවෙනි එක ලියන්න දි කොම් පාපිල්ල දි කොම් පාපිල්ල කියලා ලියන්න හරි නිවද
Hai, dan teacher makeup pennan nang, ekem balan na, ekem arwadi itu ma pilihum. Hari, mereka lihat kan ini pasti. Di kompa apil lagi ane, mana eva ge ada tiennya papil itu, jika cawung headyak tiennya ane balan honda itu, jadi hajuti headyak itu nara ke, ini dekat kuagi. Ilangke kita, api bapa apil lagi kamma jamma siya kure anis petra harala wagi meke, jika kuru tu galah wagi tiennya ane. Ina kita, ru di kedap apil lagi balan honda cama. Dirga kerla tien, ni rupiah, rukada, rusa kiel. Orang orang cikal iya kan nuko. Madam, mau adik kalian ganda ini dah? Oh, putih kalian. Adik kalian. Udah, hana tuna kalian ganda. Nanti dik papi lagi. Ella pahala tu dah hana tuna kalian ganda. Ik mana dia mau?
ටීචර් එතුම් ලිව්වා. හා ලිව්වද පැටියෝ? හරි අපි චූටි වෙලාවක් දෙමු අනිත් යාළුවන්ටත්. කියන්න බලන්න උදාහරණ ලිව්ව නැද්ද අර දෙකක් තුනක්? නෑ ටීචර්. ලියන්නක බලන්න පැටියෝ උදාහරණ දෙකක් තුනක් ඔයා දාන්න. ටිකොම් පාපිල කියන්නේ මෙන්න මේකට. මෙන්න මේ උදාහරණ. Anita, ¿verdad que usted? ¿Verdad? Ok, me la van a poner y ver ve que no hay que mancar a mamá. ¿Cómo van a estar oliendo? ¿Oliendo en balanco? අනේ ඉවරයි වගේ නේද කවුරුත් කතා නැත්තේ මැඩම් ඔපතේ එක වචනයක් තියෙනවා මොකද්ද මොකද ඒක වචනේ කියන බලන්න මොකද්ද පුතේ ඒක වචනේ කෝ රූපේ රූකඩ රෝස ඒකද ඔව් මැඩම් ආ ඒකේ රූපේ ලිව්වද මඩම් උදාහරණ ලිව්වා. ආ කියන්න බලන්න පුතේ. සූකිරි සූදුර කූඩය කූඩ කූඩල කූඩය රූල මඩම් එච්චරයි. හරි. හඳයි. අනිතා පුතේ. හරි අනිත් අය අපි බලමු දැන් ඔන්න අද අපි කරේ මොනවද කියන්නකෝ මට මොනවද කරේ මොකද්ද අපේ පාඩම අද පාපිලි අන්න හරි පාපිල්ල තමයි අපි අද කතා කරේ පාපිලි අහනකොට කීදෙනෙක් ඉන්නවා කිව්වද පාපිල්ලට මං අහන්නේ හොඳද පාපිල්ලට කීදෙනෙක් ඉන්නවා කිව්වද දෙන්නයි දෙන්නෙක් ඉන්නවා කිව්වා කො අනිතයත් උත්තර දෙන්න ඕනේ කවුද දෙන්න කෙටි කොම් පාපිල්ල කෙටි වප් පාපිල්ල ආ කෙටි කොම්පා ආ
දෙන්නා කවුද කියලා අහන්න මං. කෙටි පාපිල්ලයි දික් පාපිල්ලයි නේද පුතේ? ඊට පස්සේ තමයි ඔන්න අපි එක එකනා කොටස් කරේ. නේද? තේරුණා නේද එතන පාපිල්ල කොටස් දෙකකට බෙදනවා. එකක් තමයි කෙටි එක්කෙනා, පොඩි එක්කෙනා. අනිත් එක්කෙනා තමයි ලොකු එක්කෙනා, දීර්ඝ එක්කෙනා. ඊට පස්සේ කෙටි පාපිල්ල කොටස් කීයකට බෙදුවද? යාළුවෝ කීදෙනෙක් ඉන්නවා කියවද කෙටි පාපිල්ලට? තුන් දෙනයි. ඔව් සෙතුම් කියන්න බලන්න. ඔව් තුන් දෙනයි නේද පුතේ? තුන් දෙනයි දමිඳු හරි. මොනවාද උදාහරණ තුන් දෙනාට? මොනවාද තිනවා කිය පාපිල්ල? කෙටි කොන් පාපිල්ල, කෙටි වප් පාපිල්ල, කෙටි අද පාපිල්ල. කෙටි පාපිල්ල. කෙටි වප් පාපිල්ල, කොන් පාපිල්ල, අද පාපිල්ල. හරි ඒවට අපි උදාහරණත් ලියමු. ඊට පස්සේ දික් පාපිල්ලට කවුද ඉන්නවද? උදාහරණ පාපිල්ල මෙන්න මෙහෙම බෙදෙනවා, මෙන්න මෙහෙම කොටස් හතර දිනුනක් තියෙනවා කියලා තේරෙන්නේ නැති කවුරු හරි ඉන්නවද? ඉන්නවද? ඉන්නවද කියන්නකෝ බලන්න. නෑ ටීචර්. හරි පැටියෝ. මම හිතන්නේ අනිත් අයට තේරෙන්නේ නැති නේද? හිතා නෑ කට්ටිය. හරි. එහෙනම් අදට අපි නතර කරමු. මොකටද? හයි කොහොමද? සරණයි ඔයාලා හැමෝටම. ආයෝ. Yeah, thank you, teacher. Teacher, thank you.